Chatty. Mukadban, na ako ba lupa siyempre? Dakas. දැක්කම උදේ මගේ හිත පිරුණේ ලස්සන තුනුකේ මලවකෙ මැණිකේ දැක්කම උදේ මගේ හිත පිරුණේ මල් ඔසරිය දැක්ක දාට සුදු මැණිකේගේ සොඳුරු මූණ මල් රැටේ ආදර කැළුම් කරනවා ඔබයි සිරස ටීවී අලුත්ම දෙලිනාට්‍ය රඟපාන්න කැමති වයස අවුරුදු 18ත් 28ත් අතර දංග කාර්ව හැඩ කාර සෝෂල් මීඩියා එන්ටර්ටේනර් කෙනෙක්ද පැණි බේරෙන රස අවුරුද්දේ සෝෂල් මීඩියා අවුරුදු සැනකෙළියට සෙට් වෙන්න ඔබගේ නම ගම වයස සහ ජාතික හැඳුනුම්පත් අංකය සඳහා නු කෙටි ආයුධ පතක් මාර්තු 20ට පෙර අමතක නොකර වට්ස්ඇප් කරන්න ලාඕචි වාව් අවුරුද්ද @paradiseinn